උණුසුම්පත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දෙල්ලපුණු තවත් උණුසුම්පතක්. කොළඹ තුරංග තරඟපිටිය ප්‍රදේශයේදී කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ දෙවැනි වසරේ ඉගෙනුම ලැබුමින් සිටි චතුරි හංසිකා මල්ලිකාරච්චි තරුණියගේ මරණය අපරාධයක් බව තීරණය කළ කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් ප්‍රසන්න අල්විස් මහතා මේ සම්බන්ධයෙන් විමර්ශනයක් කිරීමට පොලිසියට ඊයේ නියම කළේය. ඇගේ පෙම්වතා විසින් සිදු කළේ කියන අපරාධයෙන් ඇගේ ගෙලට සිදු වූ තුවාලවලින් අධිකරුතර වාහනයක් සිදු වූ මරණයක් බවද මහේස්ත්‍රාත් විරා වැඩිදුරටත් නියෝග කළේය. චතුරි හංසිකා මල්ලිකාරච්චි තරුණිය සම්බන්ධයෙන් අධිකරණ වෛද්‍ය නිලධාරිවරයාගේ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාව සහ ඉදිරිපත් වූ සාක්ෂි සැලකිල්ලට ගැනීමෙන් අනතුරුව සිටිය සම්බන්ධයෙන් කළ මහේස්ත්‍රාත් පරීක්ෂණයේ තීන්දුව ප්‍රකාශයට පත් කරමින් එලෙස තීරණය කළේය. සිද්ධීන් මියගොස්සතේ හොමාගම කිරිවත්තුඩුව පුබුදු වෙනි පදිංචිව සිටි කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ තෙවැනි වසරේ ඉගෙනුම ලැබුමින් සිටි ශිෂ්‍යාවකි. මෙම සිද්ධියට අතල මයිස්රත් පරීක්ෂණ අවස්ථාවේදී සිද්ධියට අතලව සැකපිට අතුරුකුඩ කියන රිමාන්ඩ් බාරයට පත් කර සිටින සැකකාර පෙම්වතා බව කියන කොළඹ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍යයා ඉදිරිපත් කර නොතිබුණි. බන්ධනාගාර නිලධාරීහු සම්බන්ධයෙන් වාර්තාවක් ඉදිරිපත් කරමින් සැකකරු මානසික ප්‍රතිකාර ලැබමින් සිටින බව දැනුම් දුන්හ. සිද්ධියට අතල මයිස්රත් පරීක්ෂණයේදී කොළඹ තුරංග තරඟ පිටියේ ආරක්ෂක නිලධාරී ජයසුන්දර සහ මරණයට පත් වූ ශිෂ්‍යවගේ මිතුරෙකු වන කොළඹ විශ්වවිද්‍යාලයේ සිසුවෙකු වන නිපුන අභයසිංහ නැමැත්තෙක් සාක්ෂි ලබා දුන්හ. ඉදිරිපත් වූ සාක්ෂි සහ පශ්චාත් මරණ පරීක්ෂණ වාර්තාව සැලකිල්ලට ගත් මයිස්රත්වරයා මේ අපරාධයක් බව තීරණය කළේය. සිද්ධියට අතල පැමිණිල්ල මාර්තු 13 වෙනිදා කැඳවීමට නියම කළ මයිස්රත්වරයා සැකකරු වෙතින අධිකරණයට ඉදිරිපත් කිරීමටද නියම කළේය. මෙවැනි සම්පවත් ලදසනින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.